තෙරුවන් සරණයි දේපිහිටයි අද මේ වැඩසටහනේ අනුග්‍රහ ආශිර්වාද ලබා දෙන්නේ පස්වෙනි මාසේ 31 වෙනි දින 48 වෙනි උපන්දිනයේ සැමරු ඉතාලියේ මිලානෝ නගරයේ වෙසෙන වර්ණකුල සූර්ය ඇන්ටන් සංජීව මහතාට ආශිර්වාද පිණිසයි ඉනෝකා දිල්හානි බිරිඳත් කියාරාහා ජෙසිකා දියනියන් රිකිහා ශාන් යන පුතුණුවන් විසින් ඒසිය පවුල විසින් තමයි මේ මැතිතුමාට ආශිර්වාද පළ කරන්නේ අපිත් දෙවසුව පවුලේ සියලුම දෙනා එක්ක ඔබතුමාට සුබ උපන්දිනයක් වේවා තෙරුවන් සරණින් නිදුක් නිරෝගීමත් භාවයේ ලැබේවා කියලා ආශිර්වාද කරනවා दर्शन बहुत दखल नोक विनता गंगल अतती दिखने वेटन दमा आशीर्वाद करे दखिंटी मे एट मत एदगन वेटना इनो बोरूट एदगन वेटना इनो एट बल तीना इनो नती तलूकर हेमदेम तीन मैगन मे कथाकरा मे सिद्धी कुमार दिखी बट तेरूकल दिनादाने इतकोट मे बहुमेक अभी मेद फिर चारी कावेदी विविध जाति विविध वर्गोट जाति समग आ नरक आत्म ये समहार अभी कथाकर कथाकर निधास ये अंत इतनी निधास अवश्य तलु पुष्यकतम इतनी दिने दीला यागे मतुभावेट अवश्य देवल उपदेश अभी देवल करा मे संपूर्ण वेडसठान सविस्तरात्मक शनसुराध सजीवी दुरत्त मेहे अतरतुरदी ओबट पेन्नांड अभी बलापुरुत्तिनो विस्तर करन्न नमुत मे दे सिद्धिय कुमद्द मे वेन्ने कुमद्द कियन एक कियन्नई मम अद बलापुरुत्तु वेन्ने अत्तरम मे सिद्ध वेन्ने नरक आत्म भावयन ओकट तियेनवा मे दैन इन्न वर्तमान मनुष्यायाट पूर्ण अवशोषणे सह अर्ध अवशोषणे विधियट अवशोषणे वेनवा स्नायु पद्धतियट यम यम विश्वे तियेन नरक बलवेग नरक शक्ति ඒ තෘතියේනෝ මේ මීගේ අයගේ විඥාන දාතු විශ්වය කරකිනෝ ඒ ඒ ඒ ඒක ඇත්තම කියනවා නම් දත්තයන් සමූහයක් මම විද්‍යාවත් එක්ක එකතු කරලා කියන්නේ ඩේටාබේස් එකක් එය ආරෝපණය වීමක් වෙනවා මෙන්න මේ පුජ්‍යලීන්ට එතකොට තමයි මේ ඩේටාබේස් එක ඔස්සේ එතන තියෙනවා එයාගේ අනන්‍යතාවය මම අහවල් 100 බලන් කීකී කියන්නේ අනන්‍යතාවය තියෙනවා ඒතර ඒ දැනුම තියෙනවා එතකොට මෙයාට සම්බන්ධ වෙලා මෙයා තුලින් මෙයාගේ पंचेन्द्रिय भाविता करमी नधास प्रकाश गिरी करण ओक तमय भूते वही मे सत्यकथा यथकोट एक निधास करण विषय नवते आगे तेन कुशल अकुशल कर्म वेगाणु उत्पत्ति अहम नत्ंग विना तलेकर पत्म निर्वाण पत्न ये निधास्ला धनवत्म दीयुत धनवत्म खाटिंग वचन करणपुव बल शक्ति अतना ज्ञान मार्गे ज्ञान संप्रेषण ओहड़ धनवत्म करण अपे देवाली मैं बहुत दिन निधास के लिए ज्ञान संप्रेषण एट मिथिनी निहाट कटयुत सलसागन आकार कीलदीला एक भूम करुणा मैत्रीय कलयुत दया एक उपरीमेम तमंग हदवत समग नत्ता एक सिद्धग्रे आट बेह उंका क्या भी दगलतीनो खटिंग कीनो अधम खट्टी वेड़कना हेम खटिंग कीनो दगलतीनो एक नरक है स्वामी हसल खटिंग कीनो अंड कुहद आत्मिक मेदे पीन लबागन लबागन हपत आत्मिक अंड की उपदीन अभी दखलतीनो अनंत प्रमाण एक नरकन है नमूत खावदीन चित्तवेगीय विधियट ज्ञान संप्रेषण दिन दे मा मिथिन युवत आयुत मगे मे तत् दीवन करगात मगे कंपन संख्यात धनवत्टे भाषा तेरे इहल दागन मम तत्कृत पत्नो ये सदा मा तुला मे चिमे स्वभाव क्रियात्मक वन नरक अंदर स्वभाव करगात मातुर तामती न क्रोधे तन्हाव रागे राग देश मोह इतना तीन ये तीन स्वभाव मंग अवम कर मम तत्कट यावित हंगीम ज्ञान संप्रेषण दीयुत एक करण पुल हंग तीन
කටින් හරියවමන්නේ ඒක විස්තර කරලා කියනෝ නම් ඒක ලොකු දෙයක්. ඒ ආකාරයෙන් පිරච් කරා මිසක් නැත්තම් එහෙම අත තිබ්බහම එයාගේ විභව ශක්තිය වැඩි නම් ඒ කියන්නේ දිව්‍යමය ස්වභාවය එයාගේ ධනාත්මක භාවය වැඩි නම් ඔකට සැබෑ වචනේ ධනාත්මක නෙමෙයිනේ. ඒතකොට දැන් අද පැටලෙනවනේ මේ ධනාත්මක චින්තනයත් එක්ක. ඒක නෙමෙයි මේ. මෙයා තුල තියෙන කම්පන සංඛ්‍යාතය එයාගේ විඥාන කම්පන සංඛ්‍යාතය කිව්වොත් වඩා නිවැරදි. මානසික කිව්වහම මොලේ කතා කරනවනේ. මොලේ නෙමෙයි මේ කතා කරන්නේ. ඒක බ්‍රේන් ෆ්‍රීකවෙන්සි එක නෙමෙයි මේ කතා කරන්නේ. මයින්ඩ් ෆ්‍රීකවෙන්සි එක දෙකක්. ඒ මයින්ඩ් ෆ්‍රීකවෙන්සි එක ඉහළ තියෙන කෙනෙක්, ඒ කියන්නේ ඍෂි කෙනෙක් වගේ කෙනෙක්, දිව්‍යත්වයට ළඟා වෙච්ච කෙනෙක්, ඒ වගේ තත්ත්වයක් පරිභෝග කරන කෙනෙකුට අත තිබ්බහම එයා වැටෙනවා. එහෙම නැත්නම් ඒ පුජ්‍යලයා තුලින් දිව්‍යමය භාවයේ විශ්වයේ තියෙන ක්‍රියාත්මක වෙනවා. අපි දැකලා තියෙනවා වෙනත් ආගම්වල ඇත්තොත් අත තියෙනවා. නමුත් ඒගොල්ලන් දිනු මට්ටමකට ඇවිල්ලා නැහැ. හැබැයි ඒගොල්ලෝ තුලින් ඒගොල්ලෝ කියන්නේ දෙවියන් වහන්සේ මා තුලින් ක්‍රියාත්මක වුණා කියලා හරියටම හරි. හරියටම හරි. එතකොට එයා තුලින් ක්‍රියාත්මක වෙලා ඒ දිව්‍යන් වහන්සේ කියන විශ්වයේ තියෙන දිව්‍යමය බලයනේ ඒ ශක්තිය ක්‍රියාත්මක වෙලා අර ආත්මය එතන නිදහස් භාවයට පත් කරනවා. ඒක තමයි ඒ සිද්ධ වෙන දේ. එතකොට අපේ යුතුයකමක් තියෙනවා බෞද්ධ විදිහට අපි දන්නවා යක්ෂ ප්‍රේත භූත පිසාච කුම්භාණ්ඩ කියලා වර්ග රාශියක් ඉන්නවා. දෙවි දේවතාවරුත් ඉන්නවා. සමහර අය දෙවි කෙනෙක් විදිහට රඟපානවා. දෙවි කෙනෙක් කවදාවත් ওই පංච ස්කන්ධයකට ආරෝපණය වෙන්නේ නැහැ. ඒක බොරුවක්. මොකද ටොයිලට් වලක දඟල දඟල වැටිලා හිටපු කෙනා ඕකෙන් ගොඩ ගියාම අනේ පල්ලෙහි ඉන්න ආය පණුවන්ට මං උදව් කරන්න පණුව ටික අරන් දාන්න ඕන කියලා ආය බහින්නේ නැහනේ. ඒ වගේ දිව්‍ය තලයට ගිය කෙනා කවදාකවත් මේ පංචස්කන්ධයකට ආවරුඩ වෙන්නේ නැහැ. එයා ඒ යම් බලශක්ති මියගිය ඥාති කෙනෙක් ඥාති දියුණු තත්යකට පත් වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් දෙවිවරු යම් උදව්වක් උපකාරයක් කරනකොට කෙනෙක්ට එයාට හැන්ඩල් කරන්න පුළුවන් ආත්මයක් යොදා ගන්නවා. ඥාතියෙක් වෙන්න පුළුවන්. යම් පුංචි දේවත්වයකට ගිය කෙනෙක් වෙන්න පුළුවන්. කුඩා ඉන්නවා කොහොම පහල මිනිස්සයෝ සහ දේවතාවරු අතර කොට්ටාසයක් ඉන්නවා. එයා දෙවි කෙනෙක් නෙමෙයි මිනිසෙකුත් නෙමෙයි. කියන්නේ උඩට යන්න ලකුණු මදි මිනිස්සෙක් වෙනවට වැඩිය පොඩි කොලි ටිකක් තියෙනවා. ඒ වගේ අය ඉන්නවා ඥාතියින් වෙලා. ඉතින් එහෙම කෙනෙක් සම්බන්ධ වුණොත් දෙවිවරු ඒ අය හරහා ওই ඥාන සම්ප්‍රේෂණයේ ඔස්සේ සාත්‍ර කියන තැන් තියෙනවා. දේවල් කියනවා. ඒගොල්ලන්ගෙන් අහගෙන කීම බ්ලොකර් වැඩ කරනවා. ඒ මිසක් දෙවිවරු කාටවත් ආවේශ වෙන්නේ නැහැ. දේව ආකර්ෂණයේ තියෙන ආකර්ෂණය වෙන විදිහ මම මීට කලින් විශ්ව පීස නාලිකාවේ වැඩසටහන යන තියෙනවා බලන්න දෙවි කෙනෙක් ආකර්ෂණය වෙන්නේ කෙසේද කියලා. සමාන දේ එකට ආකර්ෂණය වෙනවා. සමාන දේ ආකර්ෂණය වෙනවා. ඒකට දෙවිව ආකර්ෂණය වෙන්නේ දිව්‍යත්වයේ තියෙන කෙනෙකුට. නැත්තම් දෙවි කෙනෙක් වගේ වැඩ කරන කෙනෙකුට දිව්‍යත්වයේ තමා තුළ ඇති කරන විදිහට වැඩ කරන විදිහට හේවත් මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා මත ජීවත් වෙන කෙනෙක්ට රාග දේශ මොහ ප්‍රහීන කරමින් පවතින කෙනෙක්ට දෙවිවරු කැමතියි. මොකද තමන්ගේ ජාතිර කිට්ටුයි. සමහර විට ඊළඟ ආත්ම භවයක තමන්ගේ ලෝකයට එන කෙනෙක්. එතකොට යම් යම් සම්බන්ධකම් තියෙනවනේ අපේ ගෙදරට අනාගතේ ඥාතික වෙලා ඉඳින් ඉන්න දරුවා දැරියේ පොඩි සම්බන්ධයක් අපේ තියෙනවනේ පොඩි අල්මක්. ඒ වගේ තමයි දිව්‍ය ලෝකෙට දිව්‍ය තලයට එන්න මෙහෙන් කටිස් ගෝදානම් කරන කෙනා ගැන ඒකට බොහොම ඕනකමින් බලන් ඉන්නවා යම් යම් උදව් උපකාර කරන උසල ගන්න. එතකොට ඒක පසකින් තිබ්බොත් මේ සිද්ධ වෙන දේ තුළ බෞද්ධන් අපිට තියෙනවා ක්‍රමයක්. මොන ක්‍රමයකින් හෝ ඒ ආත්මය නිදහස් කරන්න ඕනේ ඥානය ලබා දීලා. හිසට අත තියලා ඥාන සම්ප්‍රේෂණය කරන්න පුළුවන් මනස දියුණු කෙනෙකුට පුළුවන්. හිස රත නොතියත් ඇස්පියාගෙන ඥාන සම්ප්‍රේෂණය කරන්න පුළුවන්. අපි ශක්ති සම්ප්‍රේෂණය කරන්නේ මෙතින් ළඟ ඇමරිකාවට එංගලන්තෙට එතන රෝගීන් සුව කරන්න. ශරීරය තුල දෙයක් කරන්නේ ඒ විදිහටම මනසේ දෙයක් කරන්නේ ඊට වඩා ලේසි. එතකොට අර මට එක්කෙනෙක් කිව්වා මට මතකයි අපේ පුතා විභාගෙට ලිව්වා අනේ සර් අද පේපර්ස් බලනවා. මම හිතුවා ඉතින් මොකද්ද අද වෙන්න ඕනේ කියලා. ඔබතුමා මගේ පුතාගේ පේපර් එක බලන කෙනාගේ මනසට ආරෝඪ වෙලා 100න් 100 දාලා පාස් කරලා දෙන්න බුදු සර් කියලා මට කිව්වා. එහෙම කරන්න බෑ. මොකද හේතුව? හතර කියන්නේ එහෙනම් පුළුවන් කිව්ව උඹ. මෙහෙමයි. විභාගේ බලන ඒ මහත්යාගේ මානසික කම්පන සංඛ්‍යාතයයි මගේ කම්පන සංඛ්‍යාතය සමාන නම් එහෙම වගේම කරන්න පුළුවන් බෑනේ. එතකොට මෙහි වැදගත්ම කොටස මා දැන් එන්නේ. ඇයි අද බහුතරයක් භූතය වෙහින්නේ? මම ඒ භාෂාවෙන් කියන්නම්. භූතාත්ම අමනුෂ්‍ය ආත්ම ශරීරයට අවශෝෂණය වෙලා නොයෙක් ජරමර කරනව වැඩි නේද අද? ඇයි මේ වැඩි? ඇයි මේගොල්ලොන්ගේ මේ කලබලේ? ඇයි මේ හිටි ගමන් වෙච්ච දේ? අපි මැද පෙරදිගේදී බොහෝ දෙනෙක්ට ඔය தත්ත්වේ තිබුණා. ඊළඟට ඒ ඇත්තෝ සමහර ඇදුරෝ ලව්වා මේ දේවල් ඉවත් කරගන්න
උත්සාහ කරපු අවස්ථා අපිට හම්බුණා හරි ගිහිලා නැතුව තිබුණා සමහර ඇදිරෝ ඒවා හම්බ කරගන්න භාවිතා කරලා තිබුණා බූතෝ ටික එහෙම මිටිය මග ළඟට ආවා ආපු අයගෙන් අහුවම කිව්වා අහවලාට මෙච්චරක් දුන්නා අහවලාට මෙච්චර දුන්නා අහවල හාමුදුරන්ට මෙච්චර දුන්නා ඒ කියපු නම් ටික ඔක්කොම අපි දන්න අය ඒකයි දුක දන්න කියන අපේ රටේ අය ඉතින් එතකොට ලක්ෂ ගානක් එකලා මේ ලක්ෂ 11ක් හෝ 12ක් වියදම් කරලා හම්බ කරගත්ත සල්ලි වැඩක් කියලා තිබුණ නැහැ හේතුව ඒ මොහොතේ සාහනයක් දෙනවා අර භූතාත්මේ ඇල්මට එනවා ඇයි එයාට අවබෝධය ලැබිලා නැති නිසා එතකොට අපි මේක දැක්කා ඇයි මේ මේ වතුකවානුයි කලබලේ කියනයි මම මේ තේරුම් කරලා දෙන්න හදන්නේ එතකොට මේ වගේ තත්ත්වයක් ඔබේ නිවසේ කෙනෙකුට වුණොත් කලබල වෙලා අතේ තියෙන පිච්චේ හින්ද ගන්න එපා පළවෙනි අවවාදය දෙනවා ඒක කරන්න එපා ලක්ෂ ගණන ගෙව් පමණින් ඒක සාර්ථක වෙන්නේ නැහැ ආයේ ආයේ ඒක එනවා අපි දැකලා තියෙනවා ඔබත් අහලා තියෙනවා එහෙමනම් මේක ඥානවන්තව විසඳාගත යුතු ප්‍රශ්නයක් ආගන්තුකෙක් ඔබේ නිවසට පැමිණ ඔබේ ඥාතියෙක් ඔබේ පවුලේ කෙනෙක් සමග යම් බැඳීමක් ඇති කර ගැනීම. ඒතර මේක ඉවත් කළා මෙයා නිදහස් කළ දෙනවා මට වැඩ කරගන්න බැරි නිසා. ඒතර මේ වකවානුවේ මේක කලබලෙලා දඟලන්නේ මෙන්න මේ හේතුව නිසායි. අපේ නිවස තුල යම් යම් රොඩු දාලා ඒවා මේවා කරලා ජරා කරලා එකතු කරගත්තොත් අපේ ඉන්න දරුවෝ මේක විනාශ කරලා මේ අපද්‍රව්‍ය පිරුණොත් අපි කරන්නේ කොහොමද? අපි යම් වෙලාවක මේ අපද්‍රව්‍ය බැහැර කරලා ඉස්කරලා සුද්ධ කිරීමේ ක්‍රමවේදයකට අවතීර්ණ වෙනවා එක්ක ඉරිදට නැත්තම් මාසිකට සැරයක් නැත්තම් මේක රොඩු වෙරිලා වැඩි වුණාම මේක සුද්ධ කරනවා. ඒ වගේමයි සෝබාදහමත් සුද්ධ කිරීම ටිකක් කරනවා. ඒකත් ඔබ දැකලා තියෙනවා. මූදට යම් කුණු ටිකක් එකතු වුණොත් ඒක මලමිනියක් දැම්මත් ගොට්ට ගැනලා දැමීමේ ස්වභාවයක් මූදේ තියෙනවා. ඊළඟට පරිසරයේ විසින්ම ඒක හැඩි වෙනවා ස්වභාවිකව සුද්ධ පවිත්‍ර වෙනවා උදාහරණයක් කිව්වොත් සතෙක් මිය ගියොත් කැලේක හරි පාරක හරි කොහේ හරි ඔබ බලන්න ඒක හැමදාම තියෙනවද කියලා ඉවත් වීමක් වෙනවා එක්ක ආහාරයට ගන්නවා නැත්නම් දිරාපත් වෙනවා පොළොවට ගිහින් නයිට්‍රජන් කාබන් ඒ වගේ දේවල් වලට විසරණය වෙලා පොළොවේ තැන්පත් වීමක් වෙනවා ඒක විනාශ වෙනවා අපවිත්‍ර වෙන්න නොදෙන ස්වභාවයක් තියෙනවා බලන්න හුඟක් දූවිල්ල ඇදිලා පරිසරය විනාශ වෙලා ගහකොළන් වෙයිලා යනකොට කාලකෘතයක් හරි වහිනව වැහලා අර දූවිලි ටික හේදිලා ගිහින් අර පරිසරයේ වේලිච්ච කොළ ටික ගහගෙන ගිහින් පරිසරයේ ලස්සනනේ අපි දන්නවා වැස්සකට පස්සේ කොහොමද වෙන්නේ කියලා නේද ඒ අනුව පරිසරයේ තියෙන ස්වභාවයක් මේ භෞතික අපවිත්‍ර වෙන දේ ඉවත් කරලා නැවත පිරිසුදු කිරීමේ ක්‍රමයක් විශ්වයේ තියෙන මේ වගේ ක්‍රමවේදයක් විශ්වය අපවිත්‍ර වෙනකොට විශ්වය විසින්ම පිරිසිදු කිරීමේ ක්‍රමවේදයක් ක්‍රියාත්මක වෙනවා මේ දවස්වල විශ්වය විසින්ම පිරිසිදු වීමේ ක්‍රමවේදයක් ක්‍රියාත්මක වෙනවා ආධ්‍යාත්මික විද්‍යාව දන්නේ නැත්නම් ආධ්‍යාත්මික தත්ත්වයට පත් වෙච්ච යම් තර්මක ඉන්න නැත්නම් මේක තේරෙනවා මේකට කියනවා යුනිවර්සල් හයි ෆ්‍රීකවෙන්සි අප්ඩේටින් එකක් කියලා විශ්වයේ කම්පන සංඛ්‍යාතේ අප්ඩේට් එකක් යනවා මේ දවස්වල. එතකොට දිව්‍යමය ස්වභාවයේ තියෙන ඇත්තන්ට මේ දවස්වල මේක ඇඟට දැනෙනවා. මනසට දැනෙනවා. කම්මැලි ගතියක් දැනෙනවා. පොඩි ඔළුවක ඇක්කමකුත් එනවා. මුකුත් කරන්න හිතෙන්නේ නැහැ. පැත්තකට ඇල්ලලා නිදා ගන්න හිතෙනවා. ඔබ දන්නවනේ ෆෝන් එකේ අප්ඩේට් එකක් අහම මොකද වෙන්නේ? ෆෝන් එක ටක් ගාලා ඕෆ් වෙනවානේ. ඕකේ කරපු ගමන් ඕෆ් වෙලා තමයි මේ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. සිද්ධ වෙලා ඔක්කොම ඉවර වෙලා නැවත තිබ්බාගේ ඔන් වෙනවා. කම්පියුටරෙත් එහෙමයි. අපෙත් එහෙමයි. ඒ අප්ඩේට් එක යන්නේ फोन है कहो कंप्यूटर तुल रेडियो की आने नी ग्राइंडर मशीन की आने नी ये आने ये वगे मे अपडेट की आने आध्यात्मिक मनस्तु पमण एक अति अंगिलिंग अलंकर अन्नपूल प्रमाण एकमाय लोकम मादान विधीट यथकोटी मे अत्र मे अद्यम मूवट कैट एक बेहद मे अपडेट एक तुल आगे यम ඥාන සම්ප්‍රේෂණයක් ඇති කරනවා අලු ඩේටා එකක් නෙන්නේ ඒ වගේ මේ ආධ්‍යාත්මික පුජ්‍යලයන්ගේ විශ්වයේ විසින්ම අප්ඩේට් එකක් කරලා ඥාන සම්ප්‍රේෂණයක් ඇති කරනවා ඇති කරලා යම් යම් එයාට තව තව ශක්තිය ලැබෙනවා තවත් දේවල් කිරීම හැකියාව තියෙනවා මං බොහෝ වෙලාවට මාවනේ ආදර්ශයට උපමාවට ගන්නෙ මා දන්න දේ අනිත් අය ගන්නට වැඩිය හොඳයිනේ එතකොට බොහෝ දෙනා දන්නවා අවුරුදු 13කට කලින් මං අත තියලා සුව කරා ස්පිරිචුවල් සර්ජරිවත් කිසි දෙයක් දන්නේ නැහැ ඊළඟට නොඑක් දේවල් කරා ඊළඟට මං සර්ජරි කරා ඊළඟට බද්ධ කිරීම කරා නොඑක් දේවල් නොපෙනෙන තල ඉන්විසිබල් සර්ජරිස් හෙවත් ස්පිරිචුවල් සර්ජරිස් කරා ඊළඟට
ඈතින්නයි සූපත් කිරීමේ ක්‍රමයේද ඒ අයට සෙට්කම් කිරීමේ ක්‍රමයේද තද මම මෙතන ඉඳලා කරනවා ඒ වරින් වර ලැබිච්ච අප්ඩේටින් මට පමණක් නෙමෙයි ඒ වගේ යම් මානසික තත්ති උසස් අයට මේ අත්දැකීම ලොකු පුදුම ආකාර අත්දැකීමක් නෙවෙයි නමුත් බොහෝ දෙනාට විශ්වය තුල යමක් සිද්ධ වෙනවා කියන එක දැනෙනවා ඒක දැනනවා එතකොට ඒ තුල සිද්ධ වෙන්නේ හැමතිස්සෙම යහපත් පැත්තේ ප්‍රවණතාවයක් යහපත් ඒ ප්‍රවණතාවයේ යම් යම් සාහතර ඔස්සේ යම් යම් දැනුවත් වීම ඔස්සේ ලැබෙන අය ඇහෙන අය ආරංචි මාත්‍රෙන් දත් අය තමයි අර කියන්නේ අනාගතයේ ලංකාවට යහපතක් එනවා එක්කෙනෙක් එනවා දෙන්නෙක් එනවා මෙහෙම වෙනවා කියන්නේ ඔන්න ඔය අප්ඩේට් එකේ දැනීම මත මිසක් දේශේර කෙනෙක් පහල වෙනවා මට ඇවිල්ලා කිව්වා අර කිව්වා ඒ පචටොන් එක මත නොවේ යහපතක් වීමේ ප්‍රවණතාවයක් තියෙනවා හැබැයි අපේ දේශයේ යහපත අද හෙට වෙන්නේ නැත මම කියවනේ හැබැයි මිනිස්සු මත අප්ඩේට් එකක් යනවා ආධ්‍යාත්මික පුජ්‍යලය තුල අප්ඩේට් එකක් වෙනවා ආන් ඒක වටිනවා ඒකයි මම දේශෝ පවුලක් හැදුවේ එතකොට මම කියන ආකාරයෙන් නිර්මාංශ වෙලා මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා මත රාග දේශ මොහ පුළුවන් තරම් අඩු කරගෙන ඒවෙන් බැඳීමෙන් බැඳීම් වලින් ඉවත් වෙලා නිදහස් නිවහල් මිනිසෙක් බවට පත් වෙනකොට අන්න අර ආධ්‍යාත්මික தත්ත්වය හොගි හෙලට නගිනවා එතකොට අර විශ්වයේ ඔය ෆ්‍රීකවෙන්සි අප්ඩේට් එක එයා තුල එයාට නිතැතිම සිද්ධ වෙන්න පටන් ගන්නවා. ඒක ලොකු වාසියක්, විශාල වාසියක්. ඒ තුලින් එයාගේ මානසික මට්ටම තවත් ඉහළට යනවා, කම්පන සංඛ්‍යාවත් තව ඉහළට යනවා. ඒ කම්පන සංඛ්‍යාවත් ඉහළට යනකොටත් එයා තුල નિસર્ගයේම පවතින කියන්නේ ඉබේම ඔටෝමැටිකලි වෙනවා මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා තත්ත්වයේ ඉහළට යනවා. රාග දේශ මොහ ප්‍රහීන වෙනවා මේ අප්ඩේට් එක යනකොට. ඒව ප්‍රහීන වෙනකොට අප්ඩේට් එකත් නැගිනවා. දෙකම එකට වැඩ කරන්නේ. මේක නැගිටු මෙත් වෙනවා දෙක එකට ෆ්‍රීකවෙන්සි එක අප් වෙනකොට එයාගේ දුර්වලතා නැති වෙනවා දුර්වලතා නැති වෙනකොට ෆ්‍රීකවෙන්සි එකත් ඉහළට යනවා ඉතින් මේ වාසිය ගන්න පුළුවන් ඔබටත් දැන් දැම්ම ආධ්‍යාත්මික කෙනෙක් බවට ඔබපත් වුණොත් දැන් මේ මොහොතේ ඉඳලා මේ වාසිය ගන්න උත්සාහ කරන්න මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා ජීවිතය කරගන්න පන්සිල් කියන්නේ කවුරු හරි ගාවට පිළිමයක් ගාවට කින් දෙන පොරොන්දුවක් බවට පත් කරගන්න එපා ජීවිතේ බවට පත් කරගන්න ක්වොලිටි එක ඒක තමයි යාගේ හැටි කියන තත්ත්වයට පත් කරගන්න राग देश मोह की लुकुम बदीम तुन ओबो अल गेरगलती हेलट अन्न नुदी अद्दल मेक टिक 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 कि कपल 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 दाल टिक टिक अड़ून टिक टिक हेलट पुल यही तीन सेपे दिन पटंग दवस ओब शीघ्रेन इतर पटंग पोटी सेपे क्षण सील दख दवस बहु दिन मटकील तीन हमला तीन कथागल तीन मत दही सेपे ඔබ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන හතර මත ජීවත් වෙන්න කිසිම ගැටලුවක් ඔබට එන්නේ නැහැ මම පැහැදිලිවම කියනවා. එන ගැටලුවට උත්තර ඉබේම ලැබෙනවා ඔබට ඉබේම විසඳෙනවා. ඔබට කිසිම අගහිගයක් වෙන්නේ නැහැ. ඔබට කිසිම රෝගයක් පීඩාවක් වෙන්නේ නැහැ. මෙන්න මේ කරුණ හත මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා රාග දේශ මොහ ප්‍රහීණ කරන්න මේ ටික වර්ධනය කරන්න. මේ හතර වර්ධනය කරනවා මේ තුන ප්‍රහීණ කරනවා. මේ තුල යනකොට ඔබටම තේරෙන්නේ නැතුව ඔබට හැම කෑම වේලක්ම ලැබෙනවා මොන ක්‍රමයකින් හරි ලැබෙනවා ඔබට අතේ මිතේ කීයක් හරි නැතිනකොට මොන ක්‍රමයකින් හරි ලැබෙනවා ඒක විශ්ව නියතය කොහොමද ලැබුණේ කියන කැලල නැහැ මතක තියාගන්න විශ්වයේ තියෙන ක්‍රියාකාරීත්වය ක්‍රියාත්මක වෙනකොට ඔබට එහි ආරම්භය ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක් වෙන්න යනවා මේක සිද්ධ වෙනවා මෙන්න ප්‍රතිඵලය කියන තුනේදී මැද කොටස කවදාවත් දකින්න අහන්න අවබෝධ වෙන්න හම්බ වෙන්නේ නැත මද බ්ලැන්ක් උදාහරණයක් ඔබට ඔබ හොඳ යහපත් කෙනෙක් ඔය මා කියපු ක්‍රමේ මත ජීවත් වෙන කෙනෙක් එතකොට ඔබට අවශ්‍යතාවයක් තියෙනවා යම් මුදලක් ඔබ නොදන්නම විදිහට හිටි ගමන් ඔබට පහුව දා නැත්නම් හවස කෙනෙක් ගෙනල්ලා මුදලක් දෙනවා මේක තියාගන්න මේක ඔයාට මට දෙන්න හිතුණා ඒ වගේ විදිහකින් දෙනවා දැන් මේ මැද මේක ක්‍රියාත්මක වුණේ කෙසේද කියන එක මීල් කවදාවත් ඔබට හොයන්න හම්බෙන්නේ නැහැ විශ්වයේ නීතියයි ස්විච් එක දැම්මා බල්බ් එක පත් වුණා මෙතන මැද කෑල්ල මොකද්ද කියලා ඔබට වයර් එක දියා අවුරුදු 500ක් බලන් හිටියත් පේන්නේ නැහැ විදුලිය ගමන් කරා ඒක දැනුවත් වීමක් පමණයි විශ්වයේ ක්‍රියාකාරීත්වයක් දැනුවත් වීමක් පමණයි ඔබට හොයා ගන්න හම්බෙන්නේ නැහැ මට සල්ලි උමනාවක් තිබුණා මෙන්න කොහෙන්ද ලැබුණා කොහොමද ඒක උනේ කියන එක කවදාවත් හම්බ වෙන්නේ නැහැ තේරුම් ගන්න හේතුව ඒ විශ්ව නියතයේ තේරුම් ගන්න තරම් ඔබේ මනසේ තියෙන තත්ත්වය මදි මනසේ දිනුව මදි ඒක තේරුම් ගන්න අර බුද්ධාදී රහතන් වහන්සේලාගේ තත්ත්වයට මනසර ගිය කෙනෙකුට මේ කැලේ සිද්ධුනේ කොහොමද කියලා තේරුම් ගන්න පුළුවන්
මනස දියුණු වෙච්ච කෙනෙකුට වෙනත් කෙනෙකුට තේරෙන්නේ නැත ඒක නිසා මේ මැද කැලල වැඩක් නැහැ ඔබට මෙහෙම කරොත් මෙහෙම වෙනවා උදාහරණයක් කර්මයේ සහ විපාකයේ කර්මඵලයේ උදයක් කරොත් ඊට සමාන වූ ප්‍රතිවිරුද්ධ වූ දෙයක් ඔබට ලැබෙනවා න්‍යූටන් මහත්තයාගේ විද්‍යාත්මක නියතේ ඒ වගේම බුදුරජාණන් වහන්සේ ඒ ඔක්කොම කලින් කිව්වේ උඹ කරන දේ උඹට ඒ අනුව ඵල විපාක ලැබෙනවා කියලා උඹ වපුරන දේ උඹ නෙලා ගන්නවා කියලා යේසුස් වහන්සේ කිව්වා හැබැයි ඒ එකකදීවත් මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ මේක මෙකැනිසම් එක යාන්ත්‍රණය කෙසේද කියලා කෙනෙකුට හොයන්න අපහසුයි බැරිකමක් නැහැ කොහොමද මේක උනේ කියලා නමුත් ඒක තමයි විශ්ව නියතේ කරන දේ ලැබෙනවා ඒක නිසා ඔබ මේ මා කියපු කරුණු හත ධාරණය කරගෙන ක්‍රියාත්මක වුණොත් අන්නේ ඔබට සිතාගත නොහැකි දැකගත නොහැකි ක්‍රමවේදයකින් ඔබේ දේ සකස් වෙනවමයි එතකොට විශ්වය කොමක්ද මේ කරන්නේ කියන එක මම කියන්නම් විශ්වය එතකොට මේ අප්ඩේටින් හරහා කරන්නේ විශ්වය ශුද්ධ පවිත්‍ර වීමක යෙදෙනවා ඔටෝමැටිකලි ක්ලීන් වීමක් සිද්ධ වෙනවා අර පරිසරය විහිං සුද්ධ වෙනවා වගේ විශ්වය දැන් සුද්ධ පවිත්‍ර වීමක නිරත වෙනවා එයාගේ කම්පන සංඛ්‍යාතය ඉහළින් පවත්වා ගැනීම සඳහා ඇයි හේතුව විශ්වය විසින් මෙතෙක් දුන්නේ අපද්‍රව්‍ය රාශියක් ඒවට කියනවා ආධ්‍යාත්මික අපද්‍රව්‍යයි කියලා කඩදාසි කොළ නෙවෙයි ජරා ගොඩවල් නෙවෙයි සත්ව අපද්‍රව්‍ය නෙවෙයි විශ්වයට දුන්නේ විශ්වය කියන්නේ යම් ශක්තියක් එහෙනම් ඒ ශක්තිය අපවිත්‍ර වෙන්න ඕනේ නරක ශක්තිය වලින්. ඒ නරක ශක්තිය වලින් පිරෙව්වා කවුද? විශේෂයෙන් ඔබ අප. නරක සිතුවිලි මගින් අපි විශ්වය අපවිත්‍ර කරා. පැහැදිලිම දේ අද නෙලා ගන්නවා. දිගට හරහට නෙලා ගන්නවා. අද විශ්වයට ඒක ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙන නිසා අප්ඩේට් එකක් කරනවා ක්ලීනින් අප්ඩේට් එකක්. නරක මිනිස්සු අයින් කරනවා කියලා කිව්වේ ඒකයි. ජේසුස් වහන්සේ කිව්වේ ඒකයි. ඵල නොදරනු ලබන ගස් කපා ගින්නේ හෙලනු ලබන්න ඕයි කියලා බයිබලයේ කිව්වේ ඒකයි පොරව දැනටම ගහ මුලට තබා තිබේය කියලා කියලා තියෙනවා මොකද්ද ඒ කිව්වේ අප්ඩේට් එකක් ලෑස්ති කියලා කිව්වේ දැන් පොරව ගහ මුලින් අරන් කපනු ලබන්න ඕයි මා ඔබට කියනවා දැන් කපාගෙන යනවා ඔබට තේරෙනවා අපේ රට ගැන දැක්කොත් දැන් නරකට බේරිල්ලක් දැන් හම්බෙන්නේ නැහැ අද නෙමෙයි හෙට වෙන්න පුළුවන් අනිද්දා වෙන්න පුළුවන් ඔබ දකිනවා සමහර දේවල් වෙනස් වෙනවා ඇයි දැන් අප්ඩේට් එක යනවා දැන් නරක ටික විනාශ වෙනවමයි යහපත් දේවල් වෙමින් පවතිනවා යම් යම් දේවල් අපේ පුජ්‍යලිගේදී අපිටත් නොඑක් හිරිහැර තිබ්බා හිරිහැර තියෙනවා ඊයේ දවසෙත් මම අධිකරණයට ගිහිල්ලා ආවා නොඑක් දේවල් තියෙද්දී මට කියන්න තියෙන්නේ දැන් අරුණලු වැටිගෙන එනවා අපි දන්න දේ ඇයි අර විශ්ව අප්ඩේට් එක යනවා නරක ටික අයින් කරලා දාන්න බොරු කාර්යෝ වංචාකාරයෝ බොරුවට හිරිහැර කරපු බොරුවට චෝදනා කරපු කට්ටියට අන්න අප්ඩේට් එක යාගෙන යනවා විශ්වයෙන් විනාශ වෙනවා බලකන්න බෑ විනාශ කරලා දානවා ඒක තමයි මේ යන්නේ විශ්වයේ තියෙන ඒ නරක අපි දාපු කම්පන ඉවත් කරනවා ඒ කම්පන නිෂ්ක්‍රිය කරනවා නරක කම්පන ඊළඟට විශ්වයට අපි සිතුවිලි ඔස්සේ තමයි මේ කම්පන දුන්නේ එතකොට මේ කම්පන සංඛ්‍යාවේ අඩු වෙනකොට විශ්වය කැමති නැහැ අපි නරක සිතුවිලිමයි දුන්නේ නරක දේවල්මයි ජනමාධ්‍ය තුලින් දිගට හරහට දුන්නේ නරක අදත් එහෙමයි YouTube එක බැලුවොත් YouTube එකේ තියෙන සිංහල channel ටික ඔබ බලන්න බහුතරයක තියෙන්නේ ටොම් පච නෙමෙයිද කියලා ටොම් පච කියලා જાතියක් තියෙන්නේ නොඑක ආකාරයෙන් නිවුස් වෙන්න පුළුවන් අනාවේක වෙන්න පුළුවන් ධර්මයේ වෙන්න පුළුවන් මොන ක්‍රමයකින් හරි නැත්තම් නිවේදනයක් වෙන්න පුළුවන් ටොම් පච ටිකක් විශ්වයට නිකුත් කරනවා ඒගොල්ලෝ දන්නේ නැහැ ඒගොල්ලෝ හැමතිස්සෙම මේ විශ්වයට දේවල් නිකුත් කරන කට්ටියයි අපි හැමෝම එහෙමයි ඔබත් එහෙමයි අපි සිතවිලි ඔස්සේ විශ්වය පෝෂණය කරනවා නිතරම එතකොට අපේ සිතුවිල්ල නරකුණොත් එහින් විශ්ව පෝෂණය ලැබනවා ෆ්‍රීකවන්සි එක බහිනවා. අපි හැමතිස්සෙම යහපත් සිතුවිල්ල හිටියොත් එහි ප්‍රතිඵලය අපට ලැබෙන්නේ විශ්වය ඉහළ සංඛ්‍යාතයකින් පෝෂණය වීම නිසා අපිට ප්‍රතිලාභ ලැබෙනවා. මේ විශ්වයට අපි වින කරොත් විශ්වය අපිට දෙන්නේ රිටර්න් එක අපි දීපු දෙයමයි නරක දෙයමයි. ඒක තමයි මේ වෙන්නේ. විශ්වය බලාගෙන ඉඳලා විශ්වය විසින්ම දැන් ස්වයංක්‍රියාකාරීව එහි කම්පන සංඛ්‍යාතයේ ඉහළට දමා ගැනීමේ ක්‍රියාවලියක යෙදෙන්නේ නරක සිතුවිලි ඒ නරක කම්පන ඉවත් කිරීමෙන් නිෂ්ක්‍රිය කිරීමෙන් ඒ අතරෙදී එය නිෂ්පාදනය කරන්නන් ඉවත් කිරීමෙන් විශ්වයනේ අපි ඉන්නේ මේ පොළොවේ විශ්වය තියෙන්නේ ලංකාවත් ඒ පොළොවේ තියෙන්නේ එහෙනම් විශ්වය තියෙන්නේ හරි ඒක ඇතුලේ ඉන්න මේ නරක සිතුවිලි දාන අයට බැටේ දෙමින් පවතිනවා ඔබට මා ඉතාම ආදරෙන් කියනවා යහපත් සිතුවිලි මුදා හරින්න නැත්නම් ඔබ විනාශ කරනවා ඔබ ඉවත් කළා දානවා ඒකට අහු වෙන්න එපා විශේෂයෙන්ම විනාශ කළා දානවා
आय नरक उत्पत्ति दड़ता विनाशक कवद हरी ओब यहाँ के निर्वाहने सुदूसुन पत्न ओब विनाशक पटांगण विश्व सिंह बलन हे कोटि गण प्रकोटि गण त्यागन रजवर आगे हिप ए मनो दैयने मे वेन्नी बहन अतने वब प्रश्न याकने लोक लोक आय हम बलपूल अंकार आयट हेटन सिद्धन दे वाल बलन एक अभी कौरुत्ण दे अन्वे ये कौरुत्कर अन्न विश्व यम एम क्रम वेद युदाग अन्नवा मे युवत्कलाहि संख्यातिलदागण्डा ये वगे उष संख्याति तेन अत्तंग वर्धने करना अभी हरग्रे तव तव अत्तु हर आध्यात्मिक कट्टी पिरीसे वर्धने की विश्व करण बापम नक्नो ये वगे अर नरक तीन से युवत्कलदाण्ड ये निष्पादने नवत्ंड अवश्य क्रम वेद युदागण विश्व नोयकाकारी यही एक क्रम वेद तमय अपे गेट उठिक गोल पेशिक एक विश्व विशिंग करबुदया ये अपे धरु हर विश्व क्रियात्मक गुण यहाँ पत्कोलोने उंग हर उंट विश्व क्रियाकारी विश्व विशिंग आप ज्ञान संप्रेषण हर निर्भीत मक्का को मित्र का निर्भीतक आवे कैसे आवे विश्व क्रियाकारी वस्ते अभी ये सीर धनम दुना भयन तीवना कैगे गिव्वा नमुना वेड अज्ञा आयो आप अनुमत कराने ना जम पिरीसा नमुद मुख दूने हेल्लू ना अद ඒ තත්ත්වයට පත් කරන්න අපේ ගැටවුට යොදාගත්තේ විශ්වයමයි විශ්වයේ තියෙන ඥානය විශ්ව ඥානය විඥානය ඒ තුලින් මේ දේවල් සිද්ධ වෙන්නේ මේ හැම දෙයක්ම එතකොට විශ්වය මේ අප්ඩේටින් එකට යන්නේ මෙන්න මේ ආකාරයෙන් පැහැදිලිනේ ඔබට නරක සිතුවිලි ටික ඔස්සේ ගිය කම්පන නිෂේධ කරමින් ඒවා පහත් කරමින් යහපත් කම්පන සංඛ්‍යාත එවන අය පෝෂණය කරමින් නරක कंपन संख्यात एवं आय विनाश कर्मी यहाँ कंपन संख्या पोषण कर्मी वर्धने कर्मी ज्ञानवा यम यम आयहार मावत्ते विधि युदागिन कील मठ हित नवा पिरीसा मंगेकुत करगेन ए आय गे चित्त स्वभावी हिलडदाल ए आय तुल तीन सितुविल मार्गे ये सितुविलीन विषय पोषण कराने अभी दिवस पौले अभी यहाँ पा सितुविलीन पोषण की मकद मंग मित्र मे इंदे बहु पिरीसीन खंड वशें ए आय आध्यात्मिक खंड हिन्नो नो एक नांगली ऐगोल विषय पोषण की रिमे दिन ये तमंगे गुरु रेहार ऐह गुरु अर्थ कंडा गुड़ाकिन वेन त्रटोल तेमीन अभी विश्व अपे सितु वली पोषण करोने यथकोट एक विश्व करांडपूल हे विश्व कांपन संख्या विश्व में कांपन संख्या इहलेकोटाई यही संप्रेषण तमें अपीट लभ मीट वड बहु दैवलपीट करांड पुलुअंक लभ उबटा मठा तव तव हपंक आध्यात्मिक लोकेलंगट दुखे अभी सहन दुरट अभी निधास्वी आध्यात्मिक पूज्यल इंट आध्यात्मिक कंपन संख्या ये विश्व कंपन संख्या समीपाई संपूर्ण आध्यात्मिक पूज्यल विश्व विश्व में कंपन संख्या मई पारभोगकरा मम्मी की इपड़क ज्ञाने अवबोधकर फ्रीक्वेंसी अपडेट विषय मेधवस मेक आध्यात्मिक लोके पीली तवत्त मेक क्यू एम पे हेमत्ती किय देश मेके कोट सरगन किय दुगा पिमिल मटत बहु अनो किए नो अब तुम आगे कटिंपीटने हेमोम की अंड पटंगार तीन दिता करो मुदिता उपेका एक हेमतेम की फ्रीक्वेंसी कथ हेमतरी मेहनो मैं फ्रीक्वेंसी कथ अब मम ने मेक निर्मातृरिया मम की अन्न मे मगे सो आगे निम के अब अभी समाज गिना पास क्यू एम पास अभी ओसे एनो अपेनो ये यहा पत् प्रवणता व्याट आशीर्वाद करना मुखद एक ओण मगे फणी खागे कटिंग हर अन्न देवी ने ओण मग लगे कुहत्ते मम के अन्न किए पाल अब तवा तुंद मे कुमार महत्व की मम्मी गति की ना हो रेक्ना मामे की पुल तवा मेन मेमे का सिद्ध विनो इक कुमार महत्व की वड़ा हुआ मट तेरेना मट दी जाने तीन मट विषय पड़ी कमा कुमारी वे सिद्धा योन यहाँ योन विश्व विश्व तुंग अभी लगाकर अपे यहाँ विश्व अभी कि आने देखा नुका अवसान वसी मत करना इतना वेदग देश कद तिब्बे माँ अब आराधना करना नैवतव निवाड़ मे वैसा नैवत आहला पार दिता पार कहला की आने कुमार की लाबोध करें भौतिक तले दैवा सिद्धवेन्नी मे विश्व नियम अनुय अद अद भौतिक तले अपे लंका मेच्चर का लवृद हेत गाना विनाशकरा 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 देशपाल अद संधिस्थान डवित्ती नेकाई मीट काली विश्व ए क्रमवेदे अरंबिला तिबुने ने फ्रीक्वेंसी अपडेट गिहन विश्व विशि कुन शुद्ध किरियम लहत्ति गल तिबुने नति निशातमाई यम यम वकवानूर गहप कैरली असार्थ गुणी
අපේ රටේ වුණත් මම ඒවා හොඳයි කියනවවත් ඒවා නරකයි කියනවවත් නෙමෙයි මම සිද්ධි ගැන විශ්ලේෂණයක් කරන්නේ නමුත් අද එහෙම නොවේ අද යම් යම් වෙනස්කම් වෙයි යහපත් ආකාරයේ වෙනස්කම් වෙයි මේ ෆ්‍රීකවන්සි අප්ඩේට් එක මත යහපත් කම්පන සංඛ්‍යාත ඉතුරු කරලා නරක විශ්වය තුල තිබිච්ච කම්පන සංඛ්‍යාත නිෂේධ කරනවා ඉදිරියේදී යම් මානසික සහන මානසික තත්ත්වයේ උසස් අයට ලැබෙනවා අනිත් ඇර මේ නිසා ඔබ මේ වෙලාවේ ඉඳලා කළ යුත්තේ ඔබේ මානසික තත්ත්වයේ උසස් කර ගැනීම අභ්‍යාසවලදීම මානසික අභ්‍යාසවලදීම මේවා නෙවෙයි මනසට කරන අභ්‍යාසයේ බණ භාවනාව කිරීම බෞද්ධයෙට ඕන තරම් ගුරුහරුකම් දෙන්න ස්වාමින් වහන්සේලා ඉන්නවා ගිහි අය ඉන්නවා යහපත් නිවැරදි අය ඔස්සේ ගිහිල්ලා දියුණු කරගන්න සිත අනිත් ඇත්තොත් අපි දන්නවා භාවනා කිරීම වෙනත් ආගම් වල තියෙනවා ඒ අනුගින් ආධ්‍යාත්මික පුජ්‍යලයක් වීම රසවත් විනෝදකාමී අර හැමෝගෙන කුමාරමාත හැමදේම සතුටින් ඉන්න කියලා එහි වෙන කිසිම හේතුවක් නැහැ ආධ්‍යාත්මික කෙනෙක් වෙනවම ඒ වෙච්ච අය දන්නවා හරි සතුටක් ඒක මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා මත ඉන්න මොන හෙනේ ගහුවත් කමක් නැහැ හෙන ගහන්නේ නැහැ ඔබට එතකොට රාග දේශ මොහ නිකම් ප්‍රහීන කරගන්න ඔබට අවස්ථාව ලැබෙනවා උනන්දු වෙන්න පුළුවන්කම ලැබෙනවා මනස සකස් වෙනවා මේ ඔසි ගියම ඔබ අලුතම මිනිස්සෙක් බවට පත් වෙනවා ප්‍රීතිය විතරක් පරිභෝග කරනකොට කොච්චර ශෝක්ද කන්න නැද තිනාවලා ඉන්න පුළුවන් අපි ඉන්නේ අපිට ජරමර කොම කරද්දී අපි ඉන්නවනේ ඒකයි මම කියන්නේ මා කාපු වාජනේම කාපල්ලා මා බීපු වාජනේම බීපල්ලා කියලා මම කියන්නේ ඒකයි මෙහි රසය මා දන්නා නිසා යේසුස් වහන්සේත් එක දණක ඇහුවා ඒ කාන්තාවක් ඇවිල්ලා උන්වහන්සේගෙන් අහනවා ස්වාමීනි ආශිර්වාද කරන්න මගේ දරුවන්ට දරුවෝ දෙන්නෙක් ඉන්නවා එතකොට උන්වහන්සේ අහනවා මොකද්ද කරන්න ඕන ආශිර්වාදේ ස්වාමීනි ඔබ වහන්සේ ස්වර්ගයේ ඉන්නකොට මගේ මේ දරුවට වම් පැත්තේ ඉන්නයි අනිත් දරුවට දකුණු පැත්තේ ඔබ වහන්සේ ගාව ඉන්නයි ආශිර්වාද කරන්න කිව්වහම උන්වහන්සේ අහනවා උඹලාට මා බොන කෝපේම බොන්නට පුළුවන්ද කියලා ගැඹුරු අර්ථයක් ඇතුවයි යහුවේ එහෙමනම් පුළුවන් ඒ වගේ මම කියන්නේ මගේ වාජනේ මම බීලා රසවත්කම දන්නවා මං කියන්නේ මගේ මේ ඉස්සරහා තියෙන කැමරා ශිල්පී මහත්තයා ගැන දෙන වතුර එක ගැන නෙවෙයි මගේ වාජනේ බොන්න කියන්නේ මගේ වාජනෙන් කැම කන්න කියන්නේ ඒක නෙවෙයි මම විඳින දේ විඳින්න කියලායි ඒ සතුට පරිභෝග කරන්න ඒ සැනසෙල්ල පරිභෝග කරන්න මගෙත් එක්ක එන්න මම ඔබට නායකත්වය දීලා තියෙනවා ඔබේ දෙවිසු දේශයට මම නායකත්වය දීලා තියෙනවා දෙවිසු පවුලේ වැඩිහිටියා විදිහට මම ඔබට නායකත්වය දීලා තියෙනවා සදාට මේ නායකත්වය සැපේනවා ඔබ අපේ නිර්වාණය කරා යන තෙක් මේ ආත්මේ බැරිනොත් ඉදිරි ආත්මවල මම ඔබට නායකත්වය දෙයි අපි හම් වෙනවා මේ පළවෙනි වතාවේ මේ හම්ුනේ අපි සංසාරේ ආපු ගමනක් නිසායි අද ඔබ මාත් එක්ක ඉන්නේ මම ඒ ගමන ඔබත් එක්ක යනවා ඔබට පුළුවන් තරම් තල්ලුවක් දෙනවා මම කියන්නේ මග ඇරෙන්න එපා හැලෙන්න එපා එන්න මම නියම තැනට ගෙනියන්නම් මා දන්නවා මගෙත් එක්ක ඉන්න අය සතුටෙන් ඉන්නේ මද පෙරදි හම්බෙච්ච බොහෝ දෙනා කිව්වේ අපි හරි සතුටෙන් ඉන්නේ කුමාර මහත්තයා අපි දේවසු පවුලේ නිසා කියලා ඒක තමයි විය යුතු දේ අපි හැමදාම හැවි සතුටයි එහෙනම් නැති නොවන සතුටට පත් වෙමු කියලා අවසාන වශයෙන් ඔබට සිහිපත් කරනවා එන්න අපිත් එක්ක එකතු වෙලා අපේ කම්පන සංඛ්‍යාත ඉහළට නම් උසස් ජීවීන් බවට උසස් තත්ත්වයයි බවට පත් වෙමු කියලා මා ඔබට ඉතාම ආදරේ අදත් සිහිපත් කරනවා මගේ ආදරණීය ඔබ සියලු දෙනා එන්න අපේ එක පවුලක් විදිහට අපි සතුට පරිභෝග කරන පවුලක් විදිහට අපේ ආධ්‍යාත්මික දියුණුව ලබා ගනිමු තෙරුවන් සරණයි දීපීටයි දිවාකර නමාමි සුමధుර ධම්ම දිවාකර නමාමි ශ්‍රා